ආයිබෝවන් කැනිමඩල නාලිකාව සමගින් එකතු වෙන ඔබතු තෙරුවන් සරණයි. අද අපි ගෙනෙන්නේ 2026 මේ 10 සිට 16 දක්වා සතියේ ඔබේ ලග්න පලාපලයි. මෙම සතිය තුල රවි ග්‍රහයා මේෂ රාශියේ උච්ච බලයෙනුත් සිකුරු ග්‍රහයා වෘෂභ රාශියේ ස්වක්ෂේත්‍ර බලයෙනුත් ගමන් කරනවා. එසේනම් මේ ග්‍රහ ගෝචරයත් සමගින් එකෙක් ලග්නයට ලැබෙන බලපෑම අපි දැන් වෙන්වෙන් වශයෙන් විමසා බලමු. ඔව් ඉතින් මේ සාකච්ඡාවේ අර තාක්ෂණික වචන වලට යන්න කලින් මම පුංචි පෙරවදනක් දෙන්නම්. මෙහෙමයි මේ සතිය සරලවම ගත්තොත් එක්කෝ අපිව අති විශාල සාර්ථකත්වයක් කරා අරගෙන යනවා. එහෙමත් නැත්නම් අපිව දැඩි මානසික ව්‍යාකූලත්වයකට පත් කරනවා. ඒ කියන්නේ අර මැද මාවතක් නැති තරම්. ඒ කියන්නේ එක්කෝ ගොඩක් හොඳයි නැත්නම් ගොඩක් නරකයි වගේ තත්ත්වයක්. අන්න හරි. මොකද මේ සතියේ ග්‍රහලෝක දෙකක් තමන්ගේ උපරිම බලයට පත් වෙනවා. රවි අර උච්ච වෙනවා කියන්නේ හරියට රජ කෙනෙක් තමන්ගේ බලගතම සිංහාසනයේ වාඩුණා වඩි වැඩක් නේ. ඒ කියන්නේ කිසිම පසුබෑමක් නැතුව තීරණ ගන්න අන්න දෙන තත්ත්වයක්. හරියටම. ඒ වගේම සිකුරු ස්වක්ෂේත්‍ර වෙනවා කියන්නේ තමන්ගේම නිවසට වෙලා ඊටාම සුවපහසුව තමන්ට ඕන විදිහට ඉන්න වගේ තත්වයක්. ඉතින් මේ අන්ත දෙක තමයි මුළු සතියෙම ග්‍රහලෝක කාලගුණය නිර්මාණය කරන්නේ. මට තේරෙන විදිහට මේක හරියට අර එකම වෙලාවේ යුද පිටියකුත් සුපිරි හොටෙලෙකුත් එකට ක්‍රියාත්මක වෙනවා වගේ වැඩක්. ඔව් ඇත්තටම ඒ වගේ තමයි. හැබැයි මේ අතිවිශාල ශක්තියින් කොහොමද එකිනෙකට වෙනස් විදිහට මිනිස්සුන්ට බලපාන්නේ කියන එක තමයි මට තියෙන ලොකුම ප්‍රශ්නය. අපි මුලින්ම ගින්න සහ පෘථිවිය නියෝජනය කරන මේෂ සහ වෘෂභ ලග්න වලින් පටන් ගමු නේද? අනිවාර්යෙන්ම. මේෂ ලග්නයට මේක කොහොමද දැනේද? මොකද රවි ඉන්නේ ලග්න භාවයම උච්ච වෙලා. මේෂ ලග්න හිමියන්ට මේ සතියේ තමන්ගේ ආත්ම විශ්වාසය, පෞරුෂය කියන දේවල් පුදුමාකාර විදිහට ඉස්මතු වෙනවා. ඒ කියන්නේ නායකත්ව ලක්ෂණ වගේ දේවල්ද? ඔව් රවි කියන්නේ ආලෝකයේ වගේම නායකත්වයේනේ. ලග්නේ යන්නේ තමන්ගේම මූලිකම තැන රවි උපරිම බලයෙන් නිද්දී රැකියා ස්ථානයේ අනිත් අයට වඩා කැපී පෙනෙනවා. උසස් වීම, රාජ්‍ය අනුග්‍රහය වගේ දේවල් නිකම්ම ගලාගෙන එනවා. අම්මෝ ඒ කියන්නේ මේෂ ලග්න හිමියන්ට මේක හරියටම අලුත් සුපිරි එන්ජින් එකක් තියෙන රේසින් කාර් එකක් ලැබුණා වගේ. හරියටම. අන්න ඒ වගේ ජවයක් තමයි ඇතුළතින් මෙන්නේ. හැබැයි පොඩ්ඩක් ඉන්න මම දකින විදිහට ලග්නේම බුධ ග්‍රහයත් ඉන්නෝ නේද? එතකොට අර සුපිරි එන්ජින් එකක් තියෙන වාහනයක සුක්කානම බොහොම පරිස්සමින් හැසිරවිය යුතුයි වගේ තත්ත්වයක් නෙවෙයිද මෙතන තියෙන්නේ? ඔව් අන්න ඔතන තමයි ගොඩක් අයට වැරදින තැන. බුධ කියන්නේ අපේ බුද්ධියනේ, sannivedanaya වගේම මනසේ වේගය. රවිගේ තියෙන අර දෙවන්ත ශක්තිය බුදට ලැබුණම මොළය වැඩ කරන වේගය පාලනය කරගන්න අමාරු වෙනවා. ඒ කියන්නේ එකපාර සිතුවිලි ගොඩක් කොළුවට එනවා වගේ දෙයක්ද? ඔව් සිතුවිලි 100ක් විතර එකපාර එනවා. එතකොට මොකද වෙන්නේ? හදිසි තීරණ ගන්නවා. නැත්තම් කටට ආපු පළියට යමක් කියලා අනිත් අයගේ හිත රිදවනවා. අර කායකේ වේගයේ වැලිකමට වංගුවකදී හැපෙනවා වගේ වැඩක් තමයි මෙතන වෙන්නේ. පැහැදිලි. ඒ කියන්නේ ශක්තිය තියෙනවා. හැබැයි ඒක පාලනය කරගන්න ඕනේ. එතකොට වෘෂභ ලග්නයේ ලග්නාධිපති සිකුරු ලග්න භාවයේම ස්වශේත්‍ර වීම කියන්නේ ඊට වඩා සම්පූර්ණ වෙනස් කතාවක් නේද? ඒක නම් මැට්ටනම වෙනස්. මේෂ ලග්නයේ රේසින් ට්‍රැක් එකක් නම් වෘෂභ ලග්නය තමයි මේ සතියේ සුපිරි කලාගාරය හරි විවේකාගාරය හරි. සිකුරු ලග්නයේ ස්වශේත්‍ර වීමෙන් පුදුමාකාර සෞන්දර්යාත්මක ආකර්ෂණයක් ලැබෙනවා. ඒ කියන්නේ තමන්ගේ පෙනුම ගැන හැම වෙනදාට වඩා හිතන කාලයක්. ඔව් රූපාලංකාරය වර්ධනය වෙනවා. විශේෂයෙන්ම කලාකරුවන්ට, විලාසිතා නිර්මාණකරුවන්ට සහ ව්‍යාපාරිකයන්ට අලුත් නිර්මාණශීලී අදහස් ගලාගෙන එනවා. ඒ අදහස් ඊටාම පහසුවෙන් මුදල් බවට පත් කරගන්නත් පුළුවන්. ඒක අහද්දි හිතන්නේ වෘෂභ ලග්න හිමියන්ට මේ සතියේ කිසිම ප්‍රශ්නයක් නැතුව පුටුවකට වෙලා විවේකයෙන් ඉන්න පුළුවන් කියලා? එහෙමම කියන්නත් බෑ. ඇයි ඒ? රැකියාස්ථානය නියෝජනය කරන දසවැන්නේ වෙන දේත් එක්ක බැලුවොත් මේ නිදහස ඒ විදිහටම තියෙයිද? අන්න ඒකයි. ඇත්තටම ඊට වඩා සංකීර්ණ දෙයක් එතන වෙනවා. දසවැන්නේ රාහු සහ සඳු ගමන් කිරීම කියන්නේ වෘත්තීය ජීවිතයේ ඇතුලේ ලොකු කුණාටුවක්. ඒ කියන්නේ gedara කොච්චර සුවපහසුණත් වැඩට ගියාම ප්‍රශ්න. ඔව් හරියටම. සමහර විට බොස් මාරු වෙන්න පුරුවන්, නැත්නම් තමන්ගේ වගකීම් වෙනස් වෙන්න පුරුවන්. ඒ නිසා වෘෂභ ලග්න හිමියන්ට මේ සතියේ දිත්ත ජීවිතයක් ගත කරන්න සිද්ධ වෙනවා. ඇතුළතින් ඊටාම සංසුන්, හැබැයි රාජකාරියේදී හැම වෙලේම ඇහැරගෙන ඉන්න වෙනවා. හරි. අපි දැන් අර භෞතික ලෝකීය තරඟකාරීත්වයෙන් පොඩ්ඩක් මිදිලා බුද්ධිමය වර්ධනය ප්‍රත්‍යක හැරෙමු නේද? ඊළඟට මිථුන සහ කටක ලග්න. මිථුන ලග්නයේ ලග්න භාවයේම ගුරු ග්‍රහයා ගමන් කරනවා. ඔව් ගුරු කියන්නේ ප්‍රඥාවට අධිපති ග්‍රහයානේ. ඒක දැක්ක ගම මට හිතනවා එතකොට මේ සතියේ හොඳම ශිෂ්‍යයා බවට පත් වෙන්නේ මිථුන ලග්නයේද කියලා.
ඇත්තටම මේ සතිය විතරක් නෙවෙයි මේ කාල සීමාව පුරාවට මේක එල්ම තමයි. හැබැයි හොඳම ශිෂ්‍යයා කියන්නේ විභාග පාස් වෙනවා කියන එක විතරක් නෙවෙයි. එතකොට වෙන මොනවද? ගුරු ලග්නයට ආවම මිනිසුන්ගේ දැක්ම සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ජීවිතය දිහා දාර්ශනිකව බලන්න පටන් ගන්නවා. අලුත් පොතපත කියවන්න, ආගමික කටයුතු වලට සම්බන්ධ වෙන්න හොඳම කාලයක්. විශේෂයෙන්ම උසස් අධ්‍යාපනයේ ලබන දරුවන්ගේ මොළයට අලුත් දේවල් ග්‍රහණය කරගන්න තියෙන හැකියාව උපරිමයි. ඒ කියන්නේ මනසේ ධාරිතාව පුළුල් වෙනවා. හැබැයි කටක ලග්නයේ දිහා බැලුවොත් මට පේන්නේ ඒකට හාත්පසින්ම වෙනස් චිත්‍රයක්. කටක ලග්නයේ නවවැන්නේ ශනි සහ කුජ කියන එකිනෙකට පරස්පර ග්‍රහයන් දෙන්නෙක් ඉන්නව නේද? ඔව්. නවවැන්නේ කියන්නේ පියා නියෝජනය කරන ඒ වගේම දුරගමන් බිමන් නියෝජනය කරන ස්ථානයනේ. ඉතින් මේකෙන් මොන වගේ බලපෑමක්ද වෙන්නේ? මෙහෙමයි. ශනි කියන්නේ අතිශය මන්දගාමී ග්‍රහයා. කුජ කියන්නේ අධිවේගී තරමක් ආවේගශීලී ග්‍රහයා. මේ දෙන්නා නවවැන්නේ ගැටෙනවා කියන්නේ හරියට වාහනයක බ්‍රේක් එකයි පැක්සලරේටර් එකයි එකවර පෑගුවා වගේ වැඩක්. අමෝ ඒ කියන්නේ ලොකු අවදානමක්. ඔව් පියාගේ සෞඛ්‍ය තත්ත්වය ගැන හිතුවොත් පැරණි රෝගාබාධ මතුවෙන්න පුළුවන්. ඒ වගේම දුර ගමන් බිමන් වලදී ලොකු ප්‍රමාදයන් හෝ බාධක ඇති වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ගමනක් යන්න කලින් පාර ගැන දෙපාරක් හොයලා බලන එක අනිවාර්යයි. ඒක අහද්දි ටිකට් බයක් දැනෙනවා තමයි. හැබැයි මං දකිනවා මේ සතිය ඇතුළත කටක ලග්නයට ව්‍යාපාර කටයුතු වලින් හොඳ ලාභයක් බලාපොරොත්තු වෙන්න පුළුවන් කියන කාරණයක්. මං හිතුවේ අර වගේ බාධක තියෙද්දී ආර්ථිකයත් කඩාගෙන වැටේ කියලා. අන්න ඒක තමයි මේ ග්‍රහ පීඨීන් වල තියෙන සුන්දරත්වය. එක තැනක අවහිරයක් හදද්දී තව තැනකින් දොරක් කරිනෝ. ඒ කියන්නේ වෙනත් පිහිටීම් මින ආර්ථිකයට හොඳයි. ඔව් නවවැන්නේ ගැටුම් තිබුණට ආර්ථික මාර්ගවලට ලොකු ශක්තියක් දෙනවා. ඒ නිසා කටක ලග්න හිමියන්ට සිද්ධ වෙනවා පවුලේ ආරක්ෂාව ගැන හිතන ගමන්ම ලැබෙන ව්‍යාපාරික අවස්ථාවත් මගහැරගන්නේ නැතුව කළමනාකරණය කරගන්න. පැහැදිලි. බාහිර ලෝකයේ අභියෝග කළමනාකරණය කරන එක ගැන කතා කරාට සමහර වෙලාවට ලොකුම සටන තියෙන්නේ අපේම හිත ඇතුලේ නේද? අනිවාර්යෙන්ම. අපි දැන් සිංහ සහ කන්‍යා ලග්න දෙසට හැරෙමු. සිංහ ලග්නයේ ලග්නාධිපති වෙන රවි නවවැනි භාවයේ උච්ච බලයෙන් යුතුව ගමන් කරනවා. කෙනෙක්ට හිතෙන්න පුරුවන් මේක තමයි ලෝකේ තියෙන හොඳම පිහිටීම කියලා. පෙරපින ඉස්මතු වෙන භාග්‍යවන්ත කාලයක් නේද? බාහිරින් බලන කෙනෙක්ට එහෙම පේනවා තමයි. රවි නවවැන්නේ උච්ච වුණාම සමාජයේ පිළිගැනීමක් ලැබෙනවා. හිතපු නැති වාසනාවන්ත අවස්ථා උදා වෙනවා. හැබැයි ඒකෙත් මොකක් හරි හැංගුණු ප්‍රශ්නයක් තියෙනවා වගේ. ඔව් ප්‍රශ්නේ තියෙන්නේ ලග්න ඇටලේ වෙන දේ. ලග්න භාවයේ කේතු ග්‍රහයා ගමන් කරනවා. කේතු කියන්නේ හරියට හිස නැති කඳ. එහෙමත් නැත්නම් ආශාවන් නැති කරන හුදකලා කරන ග්‍රහයා. ඒ කියන්නේ මුණව ලැබුණත් සතුටක් නෑ වගේ එකක්ද? හරියටම. සිංහ ලග්න හිමියන්ට කොච්චර වාසනාවන්ත දේවල් ලැබුණත් හිත ඇතුලේ තියෙන්නේ මේ කිසි දෙයකින් වැඩක් නෑ වගේ හිස් හැඟීමක්. මට මේක තේරුම් ගන්න පුළුවන් අර ලොතරැයියක් දිනුවත් ඒ සල්ලි වලින් මොනව කරනවද කියලා හිතාගන්න බැරුව ලත වෙන වගේ තත්වයක් විදිහට. වාසනාව තියෙනවා හැබැයි ඒක භුක්ති විඳින්න හිතේ පැහැදිලි බවක් නැහැ. ඉතින් මේ තත්වයෙන් මිදෙන්නේ කොහොමද? මේක මනෝවිද්‍යාත්මක ගැටලුවක් නේ. කේතු ලග්නයේ ඉද්දී භෞතික දේවල් පස්සේ දුවන තරමට හිතේ අවිනිශ්චිත බව වැඩිරෙනවා. ඒකට තියෙන හොඳම විසඳුම තමයි ආගමික සහ ආධ්‍යාත්මික කටයුතු සඳහා වැඩි කාලයක් යොමු කිරීම. තමන්ට ලැබෙන වාසනාව අනුන්ගේ යහපත වෙනුවෙනුත් පාවිච්චි කරන්න පටන් ගත්තම අර හිස් බව නැති වෙලා යනවා. ඒ කියන්නේ තමන්ගේ හිතත් එක්කම ලොකු ගනුදෙනුවක් කරන්න තියෙනවා. ඊළඟට කන්‍යා ලග්නය. කන්‍යා ලග්නයේ ලග්නාධිපති බුධ ඉන්නේ අටවැන්නේ. අටවැන්නේ කියන්නේ රහස්, හදිසි අනතුරු සහ සෞඛ්‍ය ගැටලු පෙන්눔 කරන තැනක්නේ. ඔව් සාමාන්‍යයෙන් එහෙම තමයි. ඒක දැක්කම මම හිතුවේ කන්‍යා ලග්න හිමියන්ට මේ සතිය ගෙදරටම වෙලා පරිස්සමින් ඉන්න වෙයි කියලා. හැබැයි හයවැන්නේ රාහු සහ සඳු ගමන් කරන එකෙන් වෙනස්ම කතාවක් කියවෙනව නේද? ඔව් කන්‍යා ලග්නයේ තත්වය මේ සතියේ අතිශයින්ම සිත් ගන්නාසුළුයි. ලග්නාධිපති අටේ ඉද්දී සෞඛ්‍ය ගැන සැලකිලිමත් වෙන්නම ඕනේ. ප්‍රතිශක්තිය ටිකක් අඩු වෙන්න පුළුවන්. එතකොට අර හයවැන්නේ කතාව මොකක්ද? හයවැන්නේ කියන්නේ රෝග සහ සතුරන් නියෝජනය කරන ස්ථානයනේ. එතන රාහු වගේ ප්‍රබල ග්‍රහයෙක් ඉන්නවා කියන්නේ පුදුමාකාර ආක්‍රමණශීලී බලයක්. ඒ කියන්නේ සතුරන්ව පරාජය කරන්න පුරුවන්? අනිවාර්යෙන්ම. රාහු කියන්නේ සම්ප්‍රදායන් කඩන සතුරන්ව උපක්‍රමශීලීව පරාජය කරන ග්‍රහයා. මේ නිසා බාහිරින් එන ඕනෑම බාධකයක් විශේෂයෙන්ම රැකියා ස්ථානයේ තියෙන කිනෙහිලිකම් වගේ දේවල් ඊටම පහසුවෙන් ඩෝස කරගෙන ඉස්සරහට යන්න පුළුවන්. මම හිතුවේ සෞඛ්‍ය ගැටලු තියෙද්දි වැඩ කරන්නත් අමාරු වෙයි කියලා. ඒ කියන්නේ මෙතන තියෙන්නේ පුදුම සමබරතාවයක්.
තමන් ඇතුළතින් තමන්ගේ ශරීරය ගැන පරිස්සම් වෙනවා. හැබැයි බාහිර ලෝකෙට පෙන්වන්නේ සතුරන් මවිත කරන දැවැන්ත ශක්තියක්. ඔව් ඒක හරි අපූර්ව තත්වයක්. හරි. අභියෝග ජය ගැනීම ගැන කතා කළාට පස්සේ අපි දැන් යමු හැමෝම කැමති මාතෘකාවකට. ඒ තමයි හදිසි ලාභ සහ නිර්මාණශීලීත්වය. මේකේ තුලා සහ වෘශ්චික ලග්නවලට කොහොමද බලපාන්නේ? හොඳ ප්‍රශ්නයක්. තුලා ලග්නයෙන් පටන් ගත්තොත් ලග්නාධිපති සිකුරු අටවැන්නේ. දැන් ඔබ කිව්වා අටවැන්න කියන්නේ බාරදක සහ සෞඛ්‍ය ගැටලු කියලා. ඉතින් සිකුරු වගේ సౌందර්යයේ ග්‍රහයක් අටවැන්නට ගියාම කොහොමද ඒකට පාරටම හදිසි ධනලාභ දෙන්නේ? මේක මට ලොකු ප්‍රහේලිකාවක්. ඔය ප්‍රශ්නය ජ්‍යොතිෂය ගැන උනන්දු වෙන ගොඩක් අයට එනවා. අටවැන්න කියන්නේ මරණය අනතුරු වගේම සැඟවුණු දේවල් නියෝජනය කරන භාවය. අපි මහන්සි නොවි අන්‍යයන්ගෙන් ලැබෙන ධනය තින්නේ අටවැන්නේ. ඒ කියන්නේ ලොතරැ දිනුම් උරුමකම් වගේ දේවල්ද? ඔව් හරියටම. රක්ෂණ වන්දි වගේ දේවල් පවා. ඉතින් ධනයට අධිපති සිකුරු අටට ගියාම කරන්නේ අර සැඟවිලා තියෙන ධනය හාරලා ගොඩ දාන එක. ඒ නිසා බලාපොරොත්තු නොවු හදිසිලාභ ලැබීමේ සම්භාවිතාවක් එතන තියෙනවා. පවුලේ සමගියත් වර්ධනය වෙනවා. හැබැයි අර අනුතුරුදායක ස්වභාවය නැති වෙන්නේ නැහැ නේද? සම්වෙන්න චේද අපි මතක් කරන්නේ. ඒ පැහැදිලි කිරීම නම් ගොඩක් වටිනවා. ඒ කියන්නේ වටිනා නිධානයක් තියෙන කැලෑවක ඒක ගන්න යද්දී සත්තුන්ගිනුත් පරිස්සම් වෙන්න ඕනේ වගේ වැඩක්. ඔව් බොහොම අපූර්ව උපමාවක්. ඊළඟට වෘශ්චික ලග්නය ලග්නාධිපති කුජ පස්වෙන්නේ ශනි සමංග. කලින් අපි දැක්කා කුජයි ශනි නවවැන්නේදී ප්‍රශ්න වෙනෝ. එතකොට පස්වෙන්නේ මේ දෙන්න එකට හිටියා මොකද වෙන්නේ? පස්වෙන්න කියන්නේ දරුවන් ආදර සම්බන්ධතාව වගේම අපේ නිර්මාණශීලී හැකියාවන් පෙන්눔 කරන තැන. ආදර සම්බන්ධතාවලදී මේ පිහිටීම ලොකු අභියෝගයක්. ඇයි කුජයි ශනි නිසාද? ඔව් කුජට ඕනේ හැමදේම ඉක්මනින් කරගන්න. වේගය, ආවේගය. හැබැයි ශනි කියන්නේ දැඩි නීති රීති, ඉවසීම සහ ප්‍රමාදය. ඉතින් ආදර සම්බන්ධතාවයක් ඇතුලේ මේ දෙන්න ගැටෙද්දි කොහොමද තත්ත්වය කියලා හිතා ගන්න පුරවන් නේද? සුළු දෙයටත් ලොකු රණ්ඩු ඇති වෙන්න පුළුවන් වගේ. අනිවාර්යෙන්ම. ඒ නිසා දැඩි ඉවසීමක් ඕනේ වෙනවා. හැබැයි මේකේ අනිත් පැත්ත තමයි නිර්මාණකරණය. අර හිතේ ඇතිවෙන පීඩණය කලාවකට හැරවුවොත් ඒකෙන් බිහිවෙන්නේ කවදාවත් නොමකෙන විශිෂ්ට නිර්මාණයක්. ඒ වගේම දරුවන්ගේ අධ්‍යාපනය සහ සෞඛ්‍ය ගැනත් වෙනදාට වඩා හොයා බලන්න සිද්ධ වෙනවා. මොට තේරෙනවා. ඒ කියන්නේ මේක හරියට තෙරපෙන ශක්තියක්. ඒ ශක්තිය මිනිස්සු එක්ක ගැටෙන පාවිච්චි කළොත් විනාශයක්. හැබැයි ඒක වැඩකට යදවොත් ලොකු නිර්මාණයක්. ඔව් හරියටම හරි. සම්බන්ධතාවල ඉවසීම ගැන කතා කළාට පස්සේ අපිට ඊළඟට හමු වෙන්නේ ධනු සහ මකර ලග්න. ධනු ලග්නේ ගැන නම් මට තියෙන ලොකු උද්‍යෝගයක්. මොකද ලග්නාධිපති ගුරු ඉන්නේ 7 වෙන්නේ. ඔව් 7 වෙන්න කියන්නේ සහකාරු සහ සමාජයනේ. එතකොට ධනු ලග්න හිමියන්ට මේක මංගල සීනු හැඩවෙන සතියක් වෙන්න බැරිද? ඇත්තටම ඔව්. මේ පිහිටීම නිසා විවාහ බලාපොරොත්තු වෙන අයට ඊටාම සුබදායක කාලයක් උදා වෙනවා. විවාහ වෙලා ඉන්න අයටත් පෞල් ජීවිතය ඊටාම සතුටින් සාමකාමීව ගත කරන්න පුරුවන්. 7 වෙන්නේ නියෝජනය වෙන අනිත් කාරණා කොහොමද? ව්‍යාපාර වගේ දේවල්. ව්‍යාපාරික හවුල් කර්මයන් සහ බාහිර සමාජය ගැන බැලුවොත් ගුරුගේ ආශිර්වාද එතනට ලැබුණම මිනිස්සුන්ව චුම්බකයක් වගේ ආකර්ෂණීය වෙනවා. අලුත් මිතුරු සම්බන්ධතා ගොඩනගෙනවා. ව්‍යාපාර වලින් විශේෂයෙන්ම හවුල් ව්‍යාපාර වලින් ඊටමත් සාර්ථක ප්‍රතිඵල නෙලා ගන්න පුරුවන්. සරලවම කිව්වොත් මේ සතිය බාහිර සමාජය එක්ක ගනුදෙනු කරන්න හොඳම ලග්නය ධනු. ඒක නම් ඇත්තරම ප්‍රීතිමත් ආරංචියක්. හැබැයි මකර ලග්නය දිහා බැලුවම මට පේන්නේ ඒ තරම් සෑහළු චිත්‍රයක් නෙවෙයි. ඔව් මකර ලග්නයට ටිකක් මහන්සි වෙන්න වෙනවා. මකර ලග්නයේ ලග්නාධිපති ශනි ගමන් කරන්නේ 3 වෙන්නේ. කුජේ එක්ක. 3 වෙනි කියන්නේ සහෝදරයෝ සහ අපේ ධෛර්යය, වීරිය. මෙතනදී කොහොමද බලපෑම දැනෙන්නේ? ධනු ලග්න හිමියන් hina වෙලා සමාජයේ දිනද්දී මකර ලග්න හිමියන් කරන්නේ දත්මිටි කාලා දහඩිය වගුරවලා තමන්ගේ ඉලක්කය කරා යන්නේ එකයි. 3 වෙනි කුජ සහ ශනි එකට සිටීම කියන්නේ කිසිම බාධකයකට යටත් නොවන අසීමිත ධෛර්යයක්. ඒ කියන්නේ තමන්ගේ උත්සාහය නොසිතූ විදිහට වැඩි වෙනවා. ඔව්. මේ ගමනේදී සහෝදර සහෝදරයන්ගෙන් ලැබෙන සහයෝගයත් ඊටාම වටිනවා. හැබැයි මෙතන තියෙන ලොකුම අවදානම පෙන්눔 කරන්නේ දෙවැන්නෙන්. දෙවැන්නෙන් ඉන්න රාහු නිසා මකර ලග්න හිමියන්ගේ වචන භාවිතය ඊටාම රළු වෙන්න පුළුවන්. මම හිතුවේ ඒක සම්පූර්ණ වෙනස් විදියකට. ඒ කියන්නේ කන්දක් නගින්න ශක්තිය තියෙනවා. හැබැයි කන්ද නගින ගමන් වටින්න ඇයට බැනලා තරහ කරගන්නවා වගේ වැඩක්ද මේක? අන්න ඒකයි හරියටම වෙන්නේ. ඒ විතරක් නෙවෙයි දෙවැන්න කියන්නේ ධනයනේ. රාහු එතන ඉද්දි කඩිමුඩිය කරන මූල්‍ය ගනුදෙනු වලින් ලොකු පාඩු සිද්ධ වෙන්න පුළුවන්.
ඒක නම් ටිකක් පරිස්සම් වෙන්න ඕනේ කාරණයක්. ඔව් දැඩි උත්සාහයෙන් ඉස්සරහට යන ගමන්ම කටපරිස්සම් කරගන්න එකයි සල්ලි වියදම් කරද්දි දෙපාරක් හිතන එකයි අත්‍යවශ්‍ය වෙනවා. හිතාම වටිනා උපදේශයක් එක. හරි. අපි දැන් පැමිණලා තියෙන්නේ අපි අවසන් ලග්න දෙක වෙත කුම්භ සහ මීන. මනස සහ දෛනික කටයුතු කළමනාකරණය කරගන්න ආකාරය ගැන මේ ලග්න දෙකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් කියලා මට හිතෙනවා. ඔව් ඇත්තටම කුම්භ ලග්නයේ ලග්නභාවයේ රාහු සහ සඳු කියන ග්‍රහයන් දෙදෙනාම ගමන් කරනවා. මම අහලා තියෙන විදිහට සඳු කියන්නේ මනස. රාහු එක්ක සඳු එකට වුණාම හිතට මොකද්ද වෙන්නේ? නිකන් පිස්සු හැදෙනවා වගේ දැනෙයිද? පිස්සුය දෙන කියන වචනේ පාවිච්චි නොකලත් ඒහා සමාන මානසික ව්‍යාකූලත්වයක් ඇති වෙන්න පුළුවන්. රාහු කියන්නේ දේවල් අතිශයෝක්තියෙන් පෙන්නන මිත්‍යාව නියෝජනය කරන ග්‍රහයෙක් නේ. ඒ කියන්නේ ප්‍රශ්න ලොකු කරලා පේනවා. ඔව්. රාහු මනස වසාගත්තාම පොඩි ප්‍රශ්නයක් පේන්නේ ලෝකාන්තය වගේ. එහෙමත් නැත්නම් කරන්න බැරි තරම් ලෝකු සැලසුම් ඔලුවට එනවා. එක තීරණයක ඉන්න බැරෑ, හිත නිතරම චංචලයි. ඒ නිසා වැදගත් තීරණ ගන්න මේක සුදුසු කාලයක් නෙවෙයි. ආර්ථික පැත්ත කොහොමද? මේ කාලේ ආර්ථික වාසිය අත් වෙන්න පුළුවන්. හැබැයි ඒ වාසිය ලබා ගන්න නම් අර ව්‍යාකූල මනස පාලනය කරගෙන කරන වැඩේට දැඩි කැපවීමක් යොදවන්නම සිද්ධ වෙනවා. ඒ කියන්නේ හිත එක තැනක නැති වුණාම වැඩක් ඉවර කරන එක තමයි ලෝකේ තියෙන අමාරුම දේ. හරියටම. අවසාන වශයෙන් මීන ලග්න දිහා බැලුවොත් ලග්න භාවයේම ශනි සහ කුජ ග්‍රහයන් එකට ගමන් කරනවා. මේක දැක්කම මට මතක් වෙන්නේ අර කටක ලග්නයට වුණා වගේ බ්‍රේක් එකයි ඇක්සලරේටර් එකයි එකවර පෑගුවා වගේ තත්වයක්. එදිනෙදා වැඩ කරද්දි මේක කොහොමද බලපාන්නේ? මේක හරියටම දෛනික ජීවිතයේ ඇතුලේ ලොකු පීඩනයකට මුහුණ දෙනවා වගේ දෙයක්. ශනි සහ කුජ ලග්නේ ගැටෙද්දී උදේ ඉඳන් රැ වෙනකල් කරන හැම පුංචි රාජකාරියකදීම දැඩි ඉවසීමෙන් කටයුතු කරන්න සිද්ධ වෙනවා. වෙනදා පහසුවෙන් කරන වැඩකට පවා දෙගුණයක් මහන්සි වෙන්න වෙනවා. ඒක නම් ටිකක් අමාරු කාලයක් වගේ. හැබැයි මේ කතාවේ සුන්දරම කොටස තියෙන්නේ හතරවැන්නේ. ලග්නාධිපති ගුරු හතරවැන්නේ ගමන් කරනවා. හතරවැන්නේ කියන්නේ අපේ නිවස දීපල සහ අභ්‍යන්තර මානසික සාමය. මෙතන මට පේන ලොකුම පරස්පරය තමයි එළියේ කොච්චර යුද්ධයක් තිබුණත් ගෙදරට ආවම මහා පුදුම සහනයක් ලැබෙනවා කියන එක නේද? නිවාස සහ දීපල සම්බන්ධ කටයුතු වලින් ඊටාම සුබදායක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වෙන්නේ ඒ නිසා වෙන්නේති. ඔව් අනිවාර්යයෙන්. ඒ කියන්නේ කුම්භ ලග්නේ මනස කලබල වෙලා තීරණ ගන්න අමාරු වෙද්දී මීන ලග්නයට සිද්ධ වෙනවා ශරීරයෙන් සහ ඉවසීමෙන් ලොකු සටනක් දෙන්න. හැබැයි අවසානයේදී ස්ථාවර දීපල ලාභ වගේ ස්ථිර ප්‍රතිඵල හිමි වෙනවා. ඔව් මේ ලග්න 12 ගණම කතා කරගෙන යද්දී අපිට දකින්න පුළුවන් ඊටාම පැහැදිලි රටාවක් තියෙනවා. අපි මේ කතා කළේ ග්‍රහලෝක වලින් නිර්මාණය කරන කාලගුණය ගැනනේ. පැහැදිලිවම. සමහරුන්ට මේක කුණාටුවක්, සමහරුන්ට මේක වසන්තයක්. හැබැයි මේක තමයි කේන්ද්‍රීය පණිවිඩය. ග්‍රහ තත්වයන් කෙතරම් යහපත් වුණත් නැත්නම් කෙතරම් අයහපත් වුණත් ඒකෙන් අපේ සම්පූර්ණ ඉරණම තීරණය වෙන්නේ නැහැ. ඒක බොහොම වැදගත් කාරණයක්. රවි උච්ච වෙලා හිටියට Tamanගේ රැකියාවට හරියට යන්නේ නැත්නම් ඒකෙන් ලැබෙන උසස් වීමක් නැහැ. ඒ වගේම රාහු හරි ශනි හරි බාධාවක් ගෙනාවත් Tamanගේ කැපවීම සහ උපක්‍රමශීලී බව තියෙනවා නම් ඒකත් ලේසියම ජය ගන්න පුළුවන්. ඒ නිසා මේ සතිය සාර්ථක කරගන්න තියෙන එකම විදිහ Tamanගේ උත්සාහයයි. මම හිතන්නේ ඒක තමයි අද දවසේ වටිනාම අදහස. මිනිස්සු නිතරම කල්පනා කරන දෙයක් තමයි ග්‍රහලෝක වලින් අපේ මුළු කතාවම කලින්ම ලියලාද තියෙන්නේ. එහෙමත් නැත්නම් ග්‍රහලෝක කරන්නේ අපිට රංගපාන්න වේදිකාවක් හදලා ආලෝකය සකස් කරන එක විතරද කියන එක. ඕ ඇත්තටම. ඉතින් ග්‍රහලෝක වලින් අභියෝග දුන්නත් Tamanගේම කැපවීමෙන් සහ නුවණින් මේ සතියේ Tamanගේ කතාව සම්පූර්ණයෙන් වෙනස් කරගන්න ඕනෙම කෙනෙකුට පුරුවන් කියන එක මේ සාකච්ඡාවෙන් බොහොම පැහැදිලි වෙනවා. කැණිමඩලි නාලිකාව සමගින් රැඳී සිටියු